ඔයත් යන යන හැමතැනම ඉස්සොරි අරන් යන කෙනෙක්ද? එහෙනම් ඒ ගැන නොසැලකිල්ලෙන් ඉන්න එපා. මොකද ඉතා කුඩා හිස්හොරි තත්ත්වයක් වුණත් සෙබරොයික් ඩර්මටයිටිස් තත්ත්වයක් දක්වා වර්ධනය වෙන්න පුළුවන්. මොනවද මේ හිස්හොරි කියන්නේ? හිස්හොරි කියන්නේ මැලසෙසියා කියන දිලීරය හේතුවෙන් හිසේ මතු පිට සම ඉතා කුඩා ස්තරවලට ගැලවී යාමේ තත්ත්වයක්. බෙටර් හෙල්ත් චැනල් වාර්තාවන්ට අනුව සෑම දෙදෙනෙකුගෙන්ම එක් අයෙකුට හැදෙන්න පුළුවන් තත්ත්වයක් තමයි හිස්හොරි කියලා කියන්නේ. හිස්හොරි නිසා හිස් කබලේ ඇතිවන කැසීම්, ඉරිතැලීම්, හිසකෙස් ගැලවී යාම් දකින්න පුළුවන්. ඒ වගේම සිදුවන අපහසුතා. ඉතින් ඔයත් හිස්හොරි ඔළුවේ තියන් ඒ ගැන ගණන් නොගෙන ඉන්න කෙනෙක් නම් මේ ගැනත් අහන්න. සෙබරොයික් ඩර්මටයිටිස් කියන්නේ හිසේ ඇතිවන බරපතල හිස්හොරි තත්ත්වයක්. මේ තත්ත්වෙදි නම් ඔයාට හිස්හොරි ගණන් නොගෙන ඉන්න වෙන්නේ නැහැ. හිසේ සම මතු පිට කුෂ්ඨ ඇති වී සම රතු පැහැවීම, ගැලවී යන හිස්හොරි වල වර්ණය කහ පැහැවීම වගේම හිස් කබලේ සිට පපු ප්‍රදේශය දක්වා හිස්හොරි වර්ධනය වෙන්න පුළුවන්. හිස්හොරි වලට තියෙන හොඳම විසඳුම මොකද්ද? ඇන්ටි ඩෑන්ඩ්‍රෆ් ෂැම්පූ. ඔව්, good look anti dandruff shampoo වල අඩංගු වන සින්ක් පයිරතියොන් සංඝටකයට පුළුවන් මැලසේසියා දිලීරය සමග සටන් කරන්නත් හිස් කබල හිස්හොරි වලින් නිදහස් කරගන්නත්. ඒ වගේම කෙරටින් සහ ග්ලිසරින් අඩංගු වන නිසා තවත් බෙනිෆිට් රාශියක් ඔබට ලබා ගන්න පුළුවන්. Anti dandruff, anti hair fall, anti breakage 3 in 1 shampoo එකක් තමයි මේ. ඒ වගේම මේ තියෙන්නේ පිරිමි හිස් කබල වෙනුවෙන්ම ෆෝමියුලේට් කරපු Good Look Men's Activated Charcoal Anti Dandruff Shampoo එක. ඕනෑම Good Look shampoo එකක් සහ කන්ඩිෂනර් එකක් ලබා ගන්න ඔයාට රුපියල් 710ක් වටිනා ෆේස් වොෂ් එකක් නොමිලේ ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාට ඕනෑම Good Look නිෂ්පාදනයක් Good Look social media හෝ WhatsApp හරහා මිලදී ගන්න පුළුවන්..